හායි ඔයාලා 2026 කම්මැලිකමින් ගත කරන කෙනෙක්ද? ඔන්න එහෙනම් අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ 2026 චිල් එකේ බලන්න පුළුවන් සුපිරි මූවීස් පහ. එහෙනම් අපි වැඩි කතා නැතුව සබ්ස්ක්‍රයිබ් කරගෙනම යමු බලන්න මොනවාද ඒ මූවීස් කියලා. හරි, අපේ ලිස්ට් එකේ පළවෙනි මූවි එක තමයි වොලි කියන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මේ මූවි එක දන්නේ නැති. මේ මූවි එක රිලීස් වුණේ මට මතක විදිහට 2009 හරි 2008 හරි. ඉතින් කතාව පොඩ්ඩක් කිව්වොත් මෙතන වොලි කියලා රොබෝ කෙනෙක් ඉන්නවා. ඉතින් මිනිස්සු ඉන්නේ අභ්‍යවකාශයේ. ඉතින් පෘථුවිය දැන් කුණු විතරයි තියෙන්නේ. මෙයා කුණු එකතු කරන රොබෝ කෙනෙක්. මෙයාට පෘථුවියේ අන්තිම පැලේ හම්බ වෙනවා. මිනිස්සු එවනවා රොබෝ කෙනෙක් මෙයාව ඒ අන්තිම පැලේ ගන්න කියලා. මේ විදිහට තමයි කතාව තියෙන්නේ. මං වැඩි ඉතින් කියන්න යන්නේ නෑ. එතකොට ඔයාලගේ එන්ජොයි එක නැති වෙන හින්දා. ඉතින් ඔයාලා මේක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ වීඩියෝ එක. වීඩියෝ එක නෙමෙයි ෆිල්ම් එක. ඉතින් ඔයාලට මේක බලන්න පුළුවන් මං පහළින් දාලා තියෙන ලින්ක් එකෙන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලා සිංහල සබ්ටයිටල් එක්ක ඩවුන්ලෝඩ් කරන් මේක අනිවාර්යයෙන්ම බලන්න. දෙවැනි මූවි එක තමයි ඔයාලා හැමෝම දන්න මොઆනා 2. මේක රිලීස් වුණේ මට මතක විදිහට 2024 වෙන්න ඕනේ. ඉතින් ඔයාලට මේක ගොඩක් එන්ජොයි කරන්න පුළුවන් මූවි එකක්. කොමඩි, ඇක්ෂන්, ඇඩ්වෙන්චර් මේ හැම දේම තියෙන මූවි එකක් මේක. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න ඕනේ මේක. මං පහළින් දාලා තියෙන ලින්ක් එකෙන් අනිවාර්යෙන් ගිහිල්ලා මේ මූවි එක බලන්න. එහෙනම් අපි යමු අපේ ලිස්ට් එකේ තුන්වෙනි මූවි එකට. හරි, අපේ ලිස්ට් එකේ තුන්වෙනි මූවි එක තමයි ඔයාලට පේන විදිහට සොනික් 3. ඉතින් මේ මූවි එක ඔයාලයි මමයි හැමෝම බලන්න ආසාවෙන් හිටපු සුපිරි මූවි එක. ඉතින් දැන් ඔයාලට මං පහළින් දාලා තියෙන ලින්ක් එකේ සිංහල සබ්ටයිටල් එක්ක මේ මූවි එක ඩවුන්ලෝඩ් කරන් බලන්න පුළුවන්. මාරම කොමඩි, මාරම ඇක්ෂන්, මාරම ඇඩ්වෙන්චර්. ඉතින් ඔයාලට මේක අනිවාර්යෙන් බලන්න. එහෙනම් අපි යමු ඊළඟ. හරි, අපේ හතරවෙනි මූවි එක තමයි ඔයාලා මේ බලන විදිහට, නෑ නෑ සෝරි, දෙවෙනි මූවි එක තමයි ඔයාලා මේ බලන විදිහට මයින්ක්‍රාෆ්ට් මූවි එක. ඉතින් ඔයාලට කොච්චර ආසාවෙන්ද හිටියේ මේ මූවි එක බලන්න. ඔන්න දැන් ඔයාලා බලන්න පුළුවන් දැන්ම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඔබලා ගිහින් මේක ඩවුන්ලෝඩ් කරගන්න. මේ දැන්ම යන්න එපා, මොකද මේ වීඩියෝ එක බලලා ඉවරලා යන්න. ඉතින් ඔයාලා මේ මූවි එක කොච්චර ආසාවෙන් බලන්න හිටියද අනිවාර්යෙන් පහළින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මං ආසාවෙන්ම බලන් හිටපු මූවි එකක්. ඉතින් මාරම මූවි එකක්. මේක මාර කොමඩි, ඇත්තටම කොමඩි තමයි වැඩියම තියෙන්නේ මේකේ. ඒ වගේම ඔයාලා ගේමර් කෙනෙක් නම්, මයින්ක්‍රාෆ්ට් ගේමර් කෙනෙක් නම් මේක සුපිරිම මූවි එකක්. මේක නම් සිංහල සබ්ටයිටල් එකක් මට හොයාගන්න බැරි වුණා. ඒ වුණාට මේක සිංහල සබ්ටයිටල් නැතත් පට්ට මූවි එක. පට්ට. අපේ භාෂාවෙන් කිව්වොත් පට්ට. ඉතින් එහෙනම් ඔයාලා මේ මූවි එක බලලා නැත්තම් අනිවාර්යෙන්ම පහළ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න. එක පාරකුත් කිව්වනේ. එහෙනම් යමු පළවෙනි මූවි එක මොකක්ද? ඔන්න අපේ ලිස්ට් එකේ පළවෙනි මූවි එකට ඇවිල්ලා තියෙන්නේ ඔයාලට පේනවා ඇති මොකද්ද මූවි එක කියලා. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින් මූවි එක සූටෝපියා 2 තමයි අපේ ලිස්ට් එකේ පළවෙනි මූවි එක. මේකෙන් හතරක් ඇනිමේෂන් එකක් ලයිව් ඇක්ෂන් කියන්න එපා. මයින්ක්‍රාෆ්ට් එකත් ඇනිමේෂන් තමයි. අර ඒක කොහොමද කියන්නේ? එහෙම කියන්න ඕනේ නෑ. කමක් නෑ, ඔයාලා මේ මූවි එක අනිවාර්යෙන් බලන්න ඕන මූවි එක සූටෝපියා 2 කියන්නේ. අනිවාර්යෙන් දැන්ම පහළ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරන් බලන්න. ඉතින් ඔයාලා තාම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට ගුඩ් බයි. ඒ වගේම ලයික් කරන්නත් අමතක කරන්න එපා. ලයික් කරේ නැත්නම් කන පලනවා දැනගනි..